ගෙදර ඉඳන් ඔන්ලයින් ව්‍යාපාරයක් කරලා සල්ලි හම්බ කරන්න කැමති අයට තමයි මේ වීඩියෝ එක. ඉතින් ඔයගොල්ලෝ නිතරම මගෙන් අහපු දෙයක් තමයි කොහොමද අපි ගෙදර ඉඳන් සල්ලි හම්බ කරන්නේ, ගෙදර ඉඳන් ඔන්ලයින් අපිට සල්ලි හම්බ කරන්න පුළුවන්ද කියලා. ඉතින් මම ඒ ගැන මගේ YouTube channel එකේ සරන් සරේ වීඩියෝස් දැම්ම කොහොමද මේක කරන්නේ කියලා, ගෙදර ඉඳන් සල්ලි හම්බ කරන්න පුළුවන් විවිධ ක්‍රම ගැන. හැබැයි ඔයගොල්ලෝ නිතරම මගෙන් අහපු ඉඳන් මට හිතුණා ඔයගොල්ලන්ට complete guide එකක් විදියට, course එකක් විදියට මේක launch කරන්න ඕනේ කියලා. ඉතින් ඒ වැඩේ මම කරලා තිනවා. මම ඔයගොල්ලන්ට launch කරලා තිනවා ශ්‍රී ලංකාව ඇතුලේ කොහොමද ඔන්ලයින් බිස්නස් එකක් කරන්න කියලා වීඩියෝ කෝස් එකක් මේ වෙද්දි. ඉතින් ශ්‍රී ලංකාව ඇතුලේ ඔන්ලයින් බිස්නස් එකක් කරන්න අවශ්‍ය සියලුම දැනුම මුල ඉඳලා සරලව සිංහලෙන් මේ කෝස් එක ඇතුලේ වීඩියෝ 22කින් කියලා දෙනවා. ඉතින් මීට කලින් ඔන්ලයින් බිස්නස් කරලා නැති කෙනෙක්ට උනත්, මීට කලින් බිස්නස් කරලා නැති කෙනෙක්ට උනත් මේ කෝස් එකත් එක්ක ජොයින් වුණාට පස්සේ අනිවාර්යයෙන්ම සිංහලෙන් ඉගෙන ගන්න පුළුවන් කොහොමද ශ්‍රී ලංකාව ඇතුලේ ඔන්ලයින් බිස්නස් එකක් පටන් ගන්න කියලා. ඒ වගේම එයාට අනිවාර්යයෙන්ම ශ්‍රී ලංකාව ඇතුලේ ඔන්ලයින් බිස්නස් එකක් පටන් ගන්න පුළුවන්. ඉතින් මේ කෝස් එකේදී ඒකට අවශ්‍ය සියලුම දැනුම, ඒ කියන්නේ ඔයාට පුළුවන් විදේශ රටකින් ශ්‍රී ලංකාවට බාණ්ඩ ගෙනල්ලා ශ්‍රී ලංකාව තුළ ඔන්ලයින් බිස්නස් එකක් පටන් ගන්න. එහෙම නැත්නම් ඔයාගේම නිෂ්පාදනයක්, ප්‍රොඩක්ට් එකක්, ඒ කියන්නේ විසිතුරු භාණ්ඩ, එහෙම නැත්නම් කෑම ಜಾති, කර්ටන් මහන, ඇඳුම් මහන වගේ දෙයක් කරන කෙනෙක් වුණත් ඔයාටත් පුළුවන් ඒව මාර්ගෙන් ඔන්ලයින් බිස්නස් එකක් පටන් ගන්න. එහෙම නැත්නම් ලංකාවේ විශාල තොග වෙළඳපොළක් තියෙනවා. මේ හෝල්සේල් මාකට් එක හරහාත් ඔයාට පුළුවන් ශ්‍රී ලංකාව ඇතුළේ ඔන්ලයින් බිස්නස් එකක් පටන් ගන්න. මේ හැම දෙයක් ගැනම කතා කරනවා. ඒ වගේම කුරියර් කම්පැනිත් එක්ක වැඩ කරන්නේ කොහොමද? ඒවා රෙජිස්ටර් වෙන්නේ කොහොමද? ඒ වගේම කොහොමද ශ්‍රී ලංකාවට බාණ්ඩ අපි ගෙන්නන්නේ? ඒවා කොහොමද අපි ගෙදරටම ගෙන්න ගන්නේ? ඒවා කොහොමද ආයි ඩිලිවර් කරන්නේ? කස්ටමර්ස්ලාන් කෑෂ් ඔන් ඩිලිවරි ගන්නේ කොහොමද? එහෙම නැත්නම් එයාලෙන් කාඩ් පේමන්ට් ගන්නේ කොහොමද? විශේෂයෙන්ම ඒ කියන්නේ ශ්‍රී ලංකාව ඇතුලේ කාඩ් පේමන්ට් ගන්නවා නම් ඔයා ගොඩක් වෙලාවට පේමන්ට් ගේට්වේ එකට රෙජිස්ටර් වෙන්න ඕනේ. මේකට ඔයා බිස්නස් රෙජිස්ට්‍රේෂන් එකක් ගන්න ඕනේ වගේ දේවල් තියෙනවානේ. ඉතින් මේ දේවල් නැතුවත් අපිට කාඩ් පේමන්ට් එකක් ගන්න පුළුවන් ක්‍රම තියෙනවා. ඉතින් ඒවා කොහොමද කරන්නේ වගේ හැමදේම මුලින් ඉඳලා සරලව සිංහලෙන් කියලා දෙනවා. ඒ වගේම මේ කෝස් එකට ඔයා එක සැරයක් ජොයින් වුණාට පස්සේ ඔයාට කෝස් එකට ලයිෆ් ටයිම් ඇක්සස් තියෙනවා. මේ වීඩියෝස් ටික ඔයාට සැරෙන් සැරේ බලන්න පුළුවන්. ඒ වගේම බලලා මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බොත් Telegram group එකක් තියෙනවා. ඒ group එක හරහා ප්‍රශ්න යොමු කරලා ඒවා විසඳ ගන්නත් පුළුවන්. අපි ඔයාට උදව් කරනවා ආගේ බිස්නස් එක පටන් ගන්නකම. ඉතින් පොඩි ආයෝජනයක් ඔයාට කරන්න තියෙන මම රුපියල් 2000ක් විතරයි මේ කෝස් එකට අය කරන්නේ. ඒක තමයි එකම පේමන්ට් එක. ඒ කියන්නේ රුපියල් 2000ක් ගෙවුවට පස්සේ ඔයාට කෝස් එකට ඇක්සස් දෙනවා. එතනින් පස්සේ ඔයාට කිසිම මුදලක් මට පේමන්ට් එකක් විදිහට ගෙවන්න නෑ. ඔයාට බිස්නස් එකට පොඩි මුදලක් ආයෝජනය කළා. ඒ කියන්නේ ඔයාට රුපියල් 1000ක් 2000ක් 3000ක් මම මුලින්ම ඇඩ්වයිස් කරන්නත් ඔයගලන්ට 5000කට අඩු මුදලක් ආයෝජනය කරලා බිස්නස් එක පටන් ගන්න කියලා. ඉතින් මේ විදිහට බිස්නස් එකක් පටන් අරන් දියුණු වෙන්න කැමති නම් ආරාධනා කරන ඔයාට කෝස් එකට ජොයින් වෙන්න කියලා. ඉතින් මේ කෝස් එක ගැන වැඩිදුර විස්තර ඔයාට ඕන නම් ඔයාට පුළුවන් dinuka.com/online කියන වෙබ්සයිට් එකෙන් මේකට අදාළ සියලුම විස්තර දැනගන්න. ඒ වගේම මේකේ තියෙනවා Telegram link එක, ඒ වගේම WhatsApp link එක. ඉතින් ඔයාට මේක ගැන තවත් වැඩිදුර විස්තර ඕන නම්, ඒ ගැන මගෙන් අහලා දැනගන්න ඕන නම් ඔයාට පුළුවන් පල්ලා description එකේ වගේම එතන dinuka.com/online link එකේ තියෙනවා මගේ WhatsApp link එක සහ Facebook page එක. ඉතින් මේ දෙකෙන් එකට message කරලා ඔයාට වැඩිදුර විස්තර ගන්න පුළුවන්. ඉතින් එහෙනම් ආයිත් ආරාධනා කරනවා ඔන්ලයින් ව්‍යාපාරයක් කළා සල්ලි හම්බ කරන්න එකතු වෙන්න.